සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ unboxing video එකට tripod එකක්. එහෙනම් මේක unboxing කරගෙන බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. tripod එකේ ආරක්ෂාවට මේ විදියට කවරයක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ බෑග් එක ඇතුලේ මේකේ හැන්ඩල් එක දාලා තිනවා. ඊට අමතරව ෆෝන් එක හයි සවි කරන කොටසත් බලා ගන්න පුළුවන්. අපි එහෙනම් මේ කොටස් ටික සවි කරගෙන බලමු. මේ tripod එක ඔයාලට කැමති පරිදි මෙහෙම ලීසියෙන්ම ඔසවා ගැනීමට පුළුවන්. අපි එහෙනම් ෆෝන් එක සවි කරගෙන බලමු. මේ විදිහට පහසුවෙන්ම හකුලා ගැනීමට පුළුවන්. අපට වීඩියෝ කරද්දි තරමක් පහසු වේවි මේ විදියට ඇන්ගල් එක එහා මෙහා කිරීමෙන්. නැවතත් මෙවන් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු.